ටෙක්ලික් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම ඉතාමත් ආදරෙන් නැවත වාරයක් පිළිගන්නවා. ඉතින් ටෙක්ලික් YouTube channel එකෙන් අපි ඔයගොල්ලන්ට මීට කලින් කරා කොහොමද Starclick කියන වෙබ්සයිට් එකත් එක්ක රෙජිස්ටර් වෙලා කොහොමද ඒකෙන් අපි ඇඩ් ක්ලික් කරලා කොහොමද මුදල් උපයා ගන්න කියන එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට මම ඒකත් එක්කම අවසානයේදී ඔයගොල්ලන්ට පොරොන්දු වුණා මම අනිවාර්යයෙන්ම HTML කෝඩ් එකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියන එක ගැන ඔයගොල්ලන්ට කියලා දෙනවයි කියලා. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මගේ ඉස්සෙල්ලා වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම Starclick කියන එකේ රෙජිස්ටර් වෙලා ඇති කියලා. ඉතින් Starclick එකත් එක්ක රෙජිස්ටර් වෙච්ච නැති කට්ටියට මං අනිවාර්යයෙන්ම මේ කරපු ඒ වීඩියෝ එකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකට ගිහිල්ලා බලන්න. ඒකත් එක්කම ඔයගොල්ලන්ට මේකෙන් මං අද දේවල් දෙකක් කවර් කරනවා. HTML කෝඩ් එකත් එක්ක කොහොමද වැඩ කරන්නේ කියන එක. ඊට අමතරව කොහොමද Gold membership එක අපි ගන්න කියලා. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව වීඩියෝ එකට යන්න. ඒකට යන්න කලින් මම පොඩි දෙයක් ඉල්ලනවා ඔයගොල්ලෝගේ. ඔයගොල්ලෝ තාම channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා තියාගන්න. subscribe කරලා තියෙන bell button එක click කරලා තියාගන්න. හරි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ register වෙලා ඇති කියලා. ඉතින් Starclick website එකට මම දැන් ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි sign in වෙමු. sign in වෙලා පාස්වර්ඩ් එක දාලා sign in වෙමු. ඉතින් මුලින්ම කියන්න ඕනේ HTML කෝඩ් එකත් එක්ක වැඩ කරන්න. ඒ කියන්නේ HTML කෝඩ් එකෙන් ඔයගොල්ලන්ට මුදල්, ඒ කියන්නේ ඔයගොල්ලන්ට online ad වැඩිපුර ක්ලික් කරලා සල්ලි හොයා ගන්න එක තමයි HTML කෝඩ් එකෙන් වෙන්නේ. ඉතින් ඒගොල්ලෝ දෙන කෝඩ් එක ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකක් එක්ක ඔයගොල්ලෝගේ බ්ලොග් එකක් තියෙන්න ඕනේ. ඒකට ගිහිල්ලා ඔයගොල්ලෝ HTML කෝඩ් එක copy paste කරාම ඔයගොල්ලන්ට ඒකේ ad පේන්න ගන්නවා. ඉතින් මේකට මේකත් එක්ක සම්බන්ධ වෙන මම තව වීඩියෝ එකක් කරලා තිනවා Google blog එකක් හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒක අනිවාර්යෙන්ම හදලා තියාගන්න ඕනේ. ඒක හදලා ඔයගොල්ලෝ නැත්තම් ඒකටත් මම කරපු වීඩියෝ එකක් තියෙනවා. ඒ වීඩියෝ එකේ link එක මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒකට ගිහිල්ලා අනිවාර්යෙන්ම බලන්න. එතකොට ඔයගොල්ලන්ට blog එකක් කොහොමද හදන්නේ කියන එක ඒකෙන් idea එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ හැමත් මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට කොහොමද HTML කෝඩ් එකත් එක්ක වැඩ කරන්න කියන එක ගැන හොඳ පැහැදිලි විස්තරයක් මේකෙන් බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මම ආයමත් කියන්නම් පොඩි රවුන්ඩ් අප් එකක්. Starclick එකට රෙජිස්ටර් වෙච්ච ගමන් ඔයගොල්ලන්ට හම්බෙන්නේ publisher silver account එක. ඒ කියන්නේ silver membership එක. silver membership එක ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම අප්ග්‍රේඩ් කරගන්න අවශ්‍ය වෙනවා gold member එකට. ඉතින් මම එහෙම අප්ග්‍රේඩ් කරා තමයි ඔයගොල්ලන්ට මෙතන පේනවා වගේ මේ gold membership එක මට තියෙන දැන්ට. ඉතින් ඔයගොල්ලන්ට ඒකෙන් ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන එකම අප්ග්‍රේඩ් කරගන්න අවශ්‍ය නම් අප්ග්‍රේඩේෂන් එකේදී ඔයගොල්ලන්ට ඒක හම්බ වෙනවා. ඉතින් අපි බලමු. ඔව් මට අද දවසට මෙච්චරක් ඇඩ්ස් හම්බෙලා තියෙනවා. මම තාම ඇඩ් 4යි ක්ලික් කරලා තියෙන. ඊටු ඇඩ් එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා බේසික් වැඩ ටික මේ කරන් දෙන මෙහෙම ඇඩ් එකක් ක්ලික් කරලා යන්න තියෙන. ඔයගොල්ලෝ මෙතන බලන්න මේ 63ක් කියලා පෙන්වන බලන්න මම ඇඩ් එකක් ක්ලික් කරාම මේකෙන් ඒක වෙනස් වෙනවා. ඉතින් බලන්න 64ක් වෙනවා දැන්. කියලා අපිමු ඒක අප්ඩේට් උන්නේ මම ඒක මේ වෙන්න කලින් මම ක්ලෝස් කරා. බලන්න 65ක් ඉස්සෙල්ලා එකත් එක්කම වෙලා තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන බය වෙන්න කිසි දෙයක් නැහැ. මේකෙන් මුදල් හම්බෙලා තියෙනවා. අනිවාර්යෙන් මුදල් හම්බෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට මේකෙන් කොහොමද withdrawals කරන්න කියලා මම පස්සේ ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම කියලා දෙන්නම්. ඉතින් අපි බලමු මට ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන් නම් කොහොමද අප්ග්‍රේඩ් කරන තැනට යන්නේ කියලා. ඔව් මම අප්ග්‍රේඩ් කරලා තියෙන හින්දා මට දැන්ට මෙතන අප්ග්‍රේඩ් තැන පෙන්වන්නේ නැහැ. පුළුවන් මේ බලන්න මෙතන. ඔව් මෙතන HTML කෝඩ් එක කියන එකෙන් තියෙන්නේ නැහැ. මට දැන්ට පෙන්වන්නේ නැහැ. මම අප්ග්‍රේඩ් කරලා තියෙන හින්දා. හරි. අපි යන් කොහොමද HTML එක මේවා කරන්න කියලා. ඉතින් හරි. මේකයි වැඩි දෙයක් නැහැ. මම ඔයගොල්ලන්ට බ්ලොග් එකක් හදන විදිය කියලා දුන්නා. බ්ලොග් එකක් හැදුවම මේ බ්ලොග් එකේ දැන්ට නම් මට මුකුත් පෝස්ට් මෙතන මුකුත් නැහැ. මම මේක මේ ගැන අතර කරපු වීඩියෝ එකේදී මම කියලා තියෙනවා මේක හදාගන්න විදිය. මම දැන්ට මේක sign in වෙලා කොහොමද sign in වෙන්නේ page එක හදාගන්න කියන එක කියලා දීලා තියෙනවා. ඊට පස්සේ බ්ලොග් එකක් කරලා ඒ පෝස්ට් එකක් හදලා කරන දේ මම ඔයාලට අනිවාර්යයෙන්ම කියලා දෙන්නම් පස්සේ. ඉතින් දැන්ට මේක මෙහෙම තියාගන්න. හරි. අපි දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ gold membership එක ගත්තට පස්සේ ඔයගොල්ලෝ එන්න මේ ඔයාලා එන්න මේ account මේ ඔයාගේ account එකට ඔයාගේ account එකට ආවට පස්සේ මේ බලන්න අද දවසට ඔයගොල්ලන්ට දීලා තියෙනවා ඩොලර් එකක වැඩ වගේක්. හරිද? ඒ කියන්නේ අරක ඇත්තටම ඩොලර් එකක කිව්වට ඒක අන්ලිමිටඩ් වැඩ හම්බෙනවා. ඉතින් මේ මෙතන අපිට අද දවසට ඩොලර් 1.14ක. ඒ කියන්නේ මට අද දීලා තියෙනවා ඇඩ්ස් 114ක්. ඊට අමතරව තව ඩොලර් 4ක් 5ක් අතර ගාණක් ඔයගොල්ලන්ට හොයන්න පුළුවන් HTML කෝඩ් එකෙන්.
හරිද? මෙතන තියෙන HTML කෝඩ් එකේ performance ඒවා මෙහෙම පෙන්නනවා. ඉතින් බලන්න මෙතන ඔයගොල්ලෝ මේ සිල්ල member කෙනෙක් වෙලා හිටියනම් මෙතන HTML කෝඩ් එකෙන් earn කරන ගාන පෙන්නන්නේ නැහැ. හරිද? දැන් මට gold එක තියෙන හින්දා මෙතන balance එක ඊට පස්සේ මෙතන HTML කෝඩ් එකෙන් හම්බෙච්ච ගාන ඊට පස්සේ මෙතන reference ලගෙන් හම්බෙච්ච ගාන. හරිද? දැනට මට reference ලා දෙන්න ඉන්නේ. මම උගලන්ට පස්සේ තව වීඩියෝ එකක් කරන්නම් කොහොමද reference ලා හොයාගන්නේ කියලා ලේසි ක්‍රමයක්. මේක සම්පූර්ණ මම මේ star click සම්පූර්ණම series එක ඔයගොල්ලන්ට කරන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම රැඳිලා ඉන්න. හරි අපි දැන් මේ HTML කෝඩ් එක තමයි අද කරන්නේ. ඉතින් HTML කෝඩ් එක අපි දැන් මෙහෙමයි වෙන්නේ. HTML කෝඩ් එක මෙතන මෙහෙම තියෙනවා. හරිද? මේ HTML කෝඩ් එක ඔයගොල්ලන්ට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ page එකේ ඇඩ් කීයක් ප්ලේ වෙන විදිහට. හරිද? ඉතින් ඇඩ් 3 1ද 2ද 3ද 4ද 6ක් යන ගන්න පුළුවන්. මම නම් රෙකමන්ඩ් කරන්නේ ඇඩ් 3ක් කරගන්න. මේ තියෙන බෝඩර් කලර් එක black මම බෝඩර් කලර් එක මේ හදාගෙන තියෙනවා. ඉතින් මේවා ටික කරගන්න HTML කෝඩ් එකේ live status එක live තියන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ මෙතන background color එක, title color එක, text color එක එහෙම තියන්න. ඒවා ඔයාට කැමති පාටක් වත් හදාගන්න පුළුවන්. ඊට පස්සේ වැදගත්ම දේ වෙන්නේ මෙන්න මෙතන මේ link එක. හරිද? මෙන්න මේ HTML code එක. sorry. මේ HTML code එක හරියට copy paste කරගන්න. දැන් මම මෙතන මේක ඉස්සෙල්ලාම ආගේ මේ මෙතන මම මෙතන changes ටික මේවා කරලා මෙතන save කරන්න. save කරාට පස්සේ ඔයාට මෙතන මේක ඔය හදපු විදිහට මේක හැදිලා එනවා. ඉතින් ඔයාලා ඊට පස්සේ මේ code එක copy කරගෙන හරිද? ඊට පස්සේ ඔයාගේ blog එකට ගිහිල්ලා තමයි ඔයාට දාන්න තියෙන්නේ. ඉතින් පොඩි දෙයක් තියෙනවා මේ මම දැන්ට මේව කරපු මගේ දැන්ට ads 20ක් click කරලා තියෙන. ඒ කියන්නේ impression එක 135ක් තියෙනවා. ads click කරලා තියෙනවා 20ක්. ඉතින් ඒ 20ට මට දීලා තියෙන ඒගොල්ලෝ $0.2. ඒ කියන්නේ එක ad එකකට අපිට ඒගොල්ලෝ ගෙවනවා 0.01. හරි ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. කොහොම හරි ඔයාගේ blog එක පොඩ්ඩක් ප්‍රසිද්ධ කරගත්තා නම් නැත්තම් කිව්වොත් ඔයාට උනත් ඒක click කර එතනින් මුදල් උපයා ගන්න පුළුවන්. ඉතින් හරි මේකයි වැඩේ. අපි මෙන්න මේ කෝඩ් එක මෙහෙම කොපි කරගත්තා. ඊට පස්සේ දැන් මම මෙතන බ්ලොග් එකක් ඔයාට තියෙනවා නම් මම දැන් බ්ලොග් එකේ මේ මං කියාදී විදිහට බ්ලොග් එකට ලොග් වෙලා ඉන්නවා නම් මේ විදිහට බ්ලොග් එකට යන්න. ඊට පස්සේ ඔයාගේ මේ බ්ලොග් එකට ගියාට පස්සේ මෙන්න මෙතන මේ layout කියන එක ක්ලික් කරන්න. layout කියන එක ක්ලික් කරාට පස්සේ හරිද අපි මෙතන side අපි මෙන්න මෙතනින් තමයි අපි ඒක මේවා කරගන්න ඕනේ. අපි add gadget ගිහිල්ලා හරිද මෙන්න මෙතන මේ HTML code කියන එක මේවා කරමු. අපි මෙතනට star click කියලා type කරගන්න. හරිද? ඒක save කරගන්න. ඊට පස්සේ ආයෙමත් edit කරන්න. edit කරලා මෙන්න මේ විදිහට ඔයාගේ content එක copy කරන්න. content එක copy කරලා ඊට පස්සේ පොඩ්ඩක් අපි ආයෙමත් refresh කරගමු page එක. page එක refresh කරාට පස්සේ අපි view blog එකට ගියාට පස්සේ දැන් මේක තමයි මගේ blog එක. මමත් අර මේක ගොඩක් හදලා නැහැ. මේක ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා මම පොඩ්ඩක් අර blog එකක් හැදුවේ. ඉතින් මගෙත් මුකුත් post තාම නැහැ. හැබැයි දැන් බලන්න. දැන් අපි මෙතන මේක save කරාට පස්සේ හරිද මෙතනින් මේ දුන්න HTML code එක අරගෙන අපි මෙතනට ගිහලා layout එකේ අර විදිහට හදලා JavaScript එකේ විදිහට හදලා ඊට පස්සේ මෙන්න මේ save කරාට පස්සේ tech click කියන website එක අපි view කරාම මෙන්න මෙහෙම තමයි අපිට එන්නේ ads ටික. ඉතින් ওই විදිහට ඒකේ තියෙන ad කොහොම හරි අපි click කරවන්න තමයි අවශ්‍ය වෙන්නේ. දැන් බලන්න මෙහෙම ad click කරලා හරිද? අපි බලමු ad දෙක තුනක් විතර click කරලා කොහොමද තාත්තේ කියලා. හරි අපි බලමු නිකම් මේක රිෆ්‍රෙෂ් කරලා කොහොමද තාම නම් ඉතින් ඒක මගේ ඉම්ප්‍රෙෂන් එක හරි පොඩ්ඩක් වැඩි වෙන්න ඕනේ. ඔය ඉම්ප්‍රෙෂන් එක වැඩි වෙලා තියෙන 136කට. ඉතින් එහෙම පොඩ්ඩක් ඒක එහෙම කරගන්න. මෙච්චරයි අපිට HTML කෝඩ් එක හරි ලේසි, ලොකු අමාරුවක් නැහැ. ඔය විදිහට තමයි කරගන්න තියෙන්නේ. ලොකු මේකක් නැහැ. ඉතින් ඔය විදිහට ඔක ඒ විදිහට HTML කෝඩ් එක හදාගෙන අර විදිහට බ්ලොග් එකට ගිහිල්ලා එම JavaScript එක අරගෙන layout එකෙන් ඊට පස්සේ එතනට copy paste කරලා save කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ ඔයගොල්ලන්ගේ ad එක පේන්න ගන්නවා. ඉතින් අපි මේ විදිහට තව එකක් බලමු. අපි
අපි ඒක ඔකොන් තව එකක් හැටියට අපි විය් බ්ලොග් එකට ගිහිල්ලා දැන් විය් බ්ලොග් එකට ගියාම මෙන්න මේක තමයි මගේ ඒ කියන්නේ මගේ දැන් වෙබ්සයිට් එක හරි මගේ බ්ලොග් ස්පොට් එකේ ලින්ක් එක කියන්නේ මගේ ඇඩ්‍රස් එක මේක තමයි. ඉතින් අපි මේ ඔක්කොම ක්ලෝස් කරමු. හරි අපි ඊට පස්සේ සර්ච් කරමු. සර්ච් කරලා ඔන්න ඕක තමයි මගේ බ්ලොග් එකට යන්න. ඊට පස්සේ ගියාම මෙන්න මේ බලන්න මෙතන තියෙනවා මෙන්න ඇඩ්ස් ටික. හරි ලේසි වැඩේ. ලොකු අමාරුවක් නෑ. මම හිතනවා ඔයගොල්ලන්ට තේරුණා කියලා කොහොමද මම මේක කරේ කියලා. ඔච්චරයි. ඉතින් HTML කෝඩ් එක ඇත්තටම තියෙන එක ලොකු අමාරුවක් නෑ. මම හිතනවා මේක මම ඔයගොල්ලන්ට පැහැදිලිව කියලා දුන්නයි කියලා. ඔයගොල්ලන්ට මේ ගැන හරියට තේරුම් නැත්නම් මොන හරි දෙයක් තියෙනවා නම් මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයගොල්ලන්ට ආයෙමත් කියලා දෙන්නම් වීඩියෝ එකක් කරන්නම් ආයෙත්. ඔව් අද දවසට එච්චරයි තියෙන්නේ. ඉතින් මේක ලොකු අමාරුවක් නෑ මම ඉස්සෙල්ලා කිව්වා වගේ. අනිවාර්යෙන් කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට මේක පැහැදිලි නැත්තම් ආයෙත් වීඩියෝ එකක් කරන්නම් කොහොමද කරන්නේ කියලා. නැත්තම් මම ලයිව් ඇවිල්ලා ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම කියලා දෙන්නම්. ඉතින් තාම channel එකත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් අලුත් කෙනෙක් නම් subscribe කරලා තියාගන්න. මොකද මේ ගැන මම ගොඩාක් වීඩියෝස් දානවා. මේකෙන් කොහොමද ඔයගොල්ලෝ හොඳ මුදලක් හොයාගන්නේ කියලා. ඉතින් මාසෙට හොඳ මුදලක් අපි හොයාගමු මේකෙන්. මේ ස්ටාර්ක්ලික්ස් කියන මේ වෙබ්සයිට් එක හරි එකක්. මේකේ මුදල් හම්බ වෙනවා. ඉතින් මේකෙන් ඕන කරන හැම එකම ඒ කියන්නේ ඕන කරන හැම එකම කරලා ගන්න පුළුවන් උපරිමය මේකෙන් අපි හොයමු. ඉතින් ආයෙමත් කියනවා subscribe කරලා තියාගන්න bell button එක click කරන්න. එතකොට update එක එනවා මම වීඩියෝ එකක් දාපු ගමන්. channel එකත් එක්ක රැඳී ඉන්න මේ වගේ වීඩියෝස් තව ඔයගොල්ලන්ට පොඩි ජොබ්ස් කරන්න මයික්‍රෝ ජොබ්ස් කරන්න ඒ කියන්නේ 2T ටස්ක් කරන විදිහේ වීඩියෝ එකකුත් තියනවා කරන්න. ඒකත් මම අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. අනිවාර්යෙන්ම මේ channel එකෙන් කියන්නේ ඔයගොල්ලන්ට ඉතාමත් ඒ කියන්නේ බොරු වංචා කරන්න නැති වෙබ්සයිට් ගැන තමයි මම අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට කියලා දෙන්න. මොකද අපි මහන්සි වෙන විදියට අපිට වංචාවක් වෙන්නේ නැති වෙබ්සයිට් ගැන හොයලා හරි දේ හරි විදියට කියලා දෙනවා. ඉතින් අද දවසට ගිහිල්ලා එන්න කිව්වා වගේ channel එකත් එක්ක රැඳී ඉන්න. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මම අදට ගිහිල්ලා එන්න.